आयुवान दिदास दहाटे सेप्टेंबर विसी देखा सिनसुरादा ओबव मुनगहन हितुए मीट पैकेट वागे खाली अटाई थी ऐटा पैकेट वडी काले फरक कुना है भाई फरक पील है कताकरण तोरा गणित बेर मात्रुका वट का परपतल मात्रुका आवा साइटम जावारमिंग वाइद्य वरु विश्मयार्त्यक इवागे में प्रश्नार्थ लपनाक ये प्रश्न यहाँ आसन्नतम हेतु तमाय ये दिदास दहाटे सितंबर दिसी एक मिनट श्रेष्ठाधिकरणे तीन दुआ क्लब आदि ना ये एक तरह विधियक ऐतिहासिक ती तीन दुआ ये तमाय उपदानवा साइटम आयतनी इगनकत एक शिष्यावक एक तरह महोत्तक अभिहाचनाधिकरणे नाडुआ गुण करना पेत्समा गुण करना ऐव श्रीलंका वैद्य सभा में लियापांडी चिकरगान वैद्य उरिया खटीट कैमेटिव में ने ये प्रतिक्षेप करा ऐनीसा ऐव श्रीलंका वैद्य सभा में वैद्य उरिया खटीट लियापांडी चिकरान ने आवश्य नियोगी लाभादिन ने किया ला तमाई में पेत्समा गुण कराने C A L I रख W R I T रिट L I रख एक सियासुहत दहस दहसे विस्साई दहसे दिखाई बिंदु ऐका हाय तमाई ये पेत्समी यमु अंके दें मैं पेत्समन अभिहाचनाधिकरणे साले की लेटा रखेन ऐट पक्षव तीन दुआ क्लबा दूना इट पासे श्रीलंका वाइदे सभाव ये तीन दुटे इधरीव श्रेष्ठाधिकरणे इट गिया श्रेष्ठाधिकरणे इट गिल्ला ये अभिहाचनाधिकरणे तीन दुआ नियोगे बालवाहित कराने के लिए क्यों ये श्रेष्ठाधिकरण में संबंधित दीर्घ सलाका बैली मार्क कर ला इट पासे नियोग्य क्लबादुन ना अभिहाचनाधिकरण तीन दुव हरी किया ला ये सनात के लुवा ये वितरक ने में ऐगे नाडुगास तुवाशे श्रीलंका वाइद्य सभा वटर रुपयल लक्ष्य के मुदला गिवान के लिए क्यों तेंग में नाडु तीन दुव गैन साइटम आयतने हिमिकारु वैद्य नेविल फर्नांडो इवागेम समीर सेनारत्न यह अनेक बालधारी इवागेम कोटास्कारुवन साइटम आयतने पावती नोन किला हितन सीलों में देना सातुक्वेन अतरे इट इधरीव साइटम जावारमा के मेरठे साउथ सेवाव ट करन विशाल हानिया ये साउथ सेवावे मालगमा सनितुहान करन विशेष साधका केनिसाय अहोसी करन की उपु पैत्ते खांडवुरे आयतर विशाल कंपनियाँ ऐतिहासिक महोत्सव में तीन दोनी सा मामा उगलिक वो देशपाल ने क्या कार्य के खेती इटे वगे में जनमाद दिकर वे खेती ठीक गाने अब देवी ने पैत्ते साइटम के अन्य जावार मक ये मेरा टे निधा साउथ सेवा वे मालगम खांडवन एक तरह परपतल साधक्या के लग विश्वास करना साइटम आये थे ने जावारम आप बाबा आलू तें खता करने दिया ने एक ना पिटिकिंग दिक्कत खता कर लावाश्य तो रुतुरु जनमाद्य तुले में मेरे कोटे समाज का तबेलाती ये ना विशेष में अंतर जाले यूट्यूब बल मामा नडत्तु करने चैनले तावाश्य प्रमाणे कटे एक करपु खता बैठे सुधान तिबनो ऐनी सही नेवत फिर से में इतना व्यधिगत कारण एक्टिव बिनो आपे अखंड संबादे इट गाता ही थी मैं फिर से में दान काट विरुद्ध बता यात्री व्यधिगत एक श्रीलंका वाइद्य सभा देख साइटर माये थे तूने अमाते लक्ष्मण किरियल उसस अध्यापन अमाते वर्या ये वाके म उसस अध्यापन सह महामार्ग अमाते आश्चर्य लेकम वर्या तें मैं शिष्या व साइटम आयतने नेलीटे ने मैं शिष्या व अभियोग करने कांडायम अतर अति बहुत रह कीने साइटम पवत्त आगने अनु न कीने पार्श्व दहितला बाला ना साइटम आयतने अमाते लक्ष्मण की रियाल कोंदेश विरहितव एवं इन पेनीटी ने व उगे न्याती त्यक्ति बिने पुत्गले कुत मैं आयतने करने गानुमा एवा इतना बारपतला प्रश्न किसे वितर ओ एवेन्यू पेनीटिना उस अध्यापन सह महामार्ग अमात्यांश लेखांबर या तन्वारिम एवेन्यू पेनीटिन मोनी के तमाय सामान्य तत्वे विश्वविद्यालय प्रतिपादन कमिशन में नियत वर्षे में मेरा टे अध्यापने लोक बैंक के साथ जात्यांतर मूल्य आरंभ दिले नियोग वर्टा हुआ निदास अध्यापने साथ साउथ किसी आओ कीन दहरावान देखम कैटिकर में एवा विनाश करने महा
කතිකාවක ප්‍රධාන මූලස්ථාන හැටියට වැඩ කරමින් ඉන්නේ ඔවුන් ඒ පාර්ශවයට අදාළ රාජිත සෙනරත්න සෞඛ්‍ය අමාත්‍යවරයා කොන්දේසි විරහිතව මේ වෙනුවෙන් පිළිපැ හේතුව ඔහුගේ වර්තමාන ලේලිය ඒ දවස ලේලිය වෙන්න හිටපු තරුණියක් මේ ආයතන ඉගෙන ගන්න ඉගෙනගෙන තිබුණා මේ සියල්ල පිටිපස්සේ තියෙන්නේ එක කණ්ඩායමක පුද්ගලික ප්‍රශ්නයක් ඔවුන්ගේ ළමයි එක්ක නෑදෑ වෙන ළමයි මේ ආයතන ඉගෙන ගන්න නිසා මේ ආයතනේ සාධාරණීකරණය කරලා උන්ට අවශ්‍ය සුසුකම් ලබා දීලා උන්ව අවශ්‍ය තැන් වලට ගෙනියන බලාපොරොත්තුව ඒ අතිශය පුද්ගලිකයි අනිත් පැත්තෙන් තියෙන්නේ ලාංකේය රාජ්‍ය තුල ප්‍රජාතන්ත්‍රවාදය කඩා බිඳ දමමින් රාජ්‍ය තත්ත්වය නාස්ති කර දමමින් සියල්ල විකුණන මුදලාලිකරණය කරන ආර්ථික ඝාතක වැඩපිළිවෙලක් තිබෙනවා ඒක දැන් අපි ඕනතරම් කතා කරලා පට්ට ගහලා තියෙන ඊට අදාළ ක්‍රියාදාමයන් එකින් එක දියත් වෙනවා දැන් අද දවසේ සයිතම් ආයතනයෙන් පෙනී ණයට මෙහි රඟ දැනේවි දවසක අපි දා ජීවතුන් අතර නොහිටින්න පුළුවන් මේ වැඩසටහන බලන ඔබත් හැබැයි මේ සයිතම් වෙනින් පෙනී හිටන පුද්ගලයන්ගේ ඒ තරුණ කොටස්වල පවා දුවා දරුවන්ගේ උන්ගේ අනාගත ලෝකයේදී උන්ට තේරේවි ඔවුන් මේ කරමින් ඉන්න බරපතල ක්‍රියාවක් මක්ද කියලා උන්ට වටහා ගන්න අමාරු මේ මොහොතේ අන්ධ වෙලා ඉන්න නිසා කොහෙන් හරි සල්ලි ලැබිලා තියෙන නිසා ඒ දවස ගැන යලිත් කල්පනා කරනත් මම යෝජනා කරන යතරේ දැන් බරපතල ප්‍රශ්නය තමයි ප්‍රජාතන්ත්‍රවාදී කියන්නේ විධායක විපස්සදායක අධිකරණය කියන බලwidetilde මත ගොඩනැගෙන ජනතාවගේ අභිලාෂයන් සනිටුහන් කරන ඒවා ප්‍රකාශයටපත් කරන වෙනම ක්‍රමවේදයක් ලෝකේ දැනට ප්‍රජාතන්ත්‍රවාදී පිළිබඳ පිළිගැනීමක් තිබෙනවා ප්‍රජාතන්ත්‍රවාදී නැත්නම් ඊළඟට තිබෙන ඒකාධිපතිවාදයක් හෝ ඊට සමාන වෙන ජුන්ටාවක් පිළිබඳ පාලනයක් එහෙම නැත්නම් තිබෙන්නේ ත්‍රස්තවාදීන් අතට රාජ්‍යයක් රාජ්‍ය බලයක් අත්පත් වන වෙනම තත්ත්වයක් ඒ අනුව ප්‍රජාතන්ත්‍රවාදී අප පිළිගනිමින් ඉන්න බව කියනවා මේ රට ප්‍රජාතන්ත්‍රවාදී රටක් කියලා අපි කියනවා එතකොට විධායක විවස්ථාදායක අධිකරණය කියන බල ත්‍රිත්වයේ එකට එකතු වෙලා මේ සාධාරණීකරණය කරන සයිතම් ව්‍යාපාරයේ මුළුමනින්ම ජාවාරමක් බව ඔප්පු කරන්න අවශ්‍ය ඕනතරම් සාක්ෂි තිබෙනවා ඒක නයි කතා කරන්න දෙයක් නැහැ මේ මුළුමනින්ම දූෂිත ජාවාරම්කාර ජනයා නොමග යවපු ආයතනයක් බව අමුතුවෙන් කියන්න දෙයක් නැහැ ඒතර මේ සියල්ල මෙහෙම තියේදී මේ වෙනකොට සයිතම් ආයතන යලි පිටුවන්නේ නැහැ කියලා කියමින් ඉන්නවා ඒක යම් විදිහකට පනත්තරා ලේඛනගත වෙලක් තියෙන අපි දන්නේ නැහැ ඊළඟ මොහොත මොකද්ද කියලා සයිතම් ආයතනයේ ශිෂ්‍ය ශිෂ්‍යාවන් කණ්ඩායමක් වෙනකොට රත්මලානේ කොතලාවල ආරක්ෂක පීඨයට සම්බන්ධ කරලා තියෙන ඒව ගැනත් හරියටම තොරතුරු දැනගන්න අමාරුයි උන්ගේ මුදල් ඉල්ලා සිටින බව කියනවා තවත් ලක්ෂ 6 ලක්ෂ 60කට එහා ප්‍රමාණයක් මිලියන 6කට එහා ප්‍රමාණයක් ඒ පාඨමාලාව කරන්න ඊට අමතරව කවුරුත් තාම දැන නැහැ සයිතම් ආයතනයට සම්බන්ධ වෙලා හිටපු ශිෂ්‍ය ශිෂ්‍යාවන් මේ අරගල කරපු අය ඉගෙන ගන්න දීපල්ලා කියලා කියපු අය අවම සුදුසුකම්වත් සපුරලා දින්න කියලා මේ වෙනකොට S3 දක්වා පහත දාලා තියෙනවා වෛද්‍යවරයෙක් වෙන තියෙන මූලික කඩයි මේ ඊටාම් බරපතල තත්ත්වයක් මේ රටේ ඊළඟට දැනට තියෙන ආරංචි වලට අනුව ඒ මූලික සුදුසුකම්වත් සපුරාලපු නැති සපුරාගත නැති පිරිසක් මේ අතර ඉන්නවා කියලා කියවෙනවා ඒ පිළිබඳ තොරතුරු දැනගන්න තැනක් අපට නැහැ එතකොට ඔබ කල්පනා කරේ කවුරු හරි ඉගෙන ගන්න එකක් ගැන මොකද මෙච්චර කෑ ගහන්නේ එහෙම ඉගෙන ගත්තට මොකද කියලා. එහෙම ඉගෙන ගත්තට මොකද කියලා කියන්න බැරි. වෛද්‍යවරයා කියන්නේ ජීවිතය රැක ගන්නට අන්තිමට ඉදිරිපත් වන පුද්ගලයා. ඔබ කොච්චර සල්ලි තිබුණත් අවසානයේ ඇඳ උඩ වැතිරිලා ජීවිතේ ඉල්ලා හිටින්නේ වෛද්‍යවරයා කියන. එතකොට මේ වෛද්‍යවරයා කියන්නේ වෙන වෘත්තිකයකට සමාන වෘත්තිකයක් නෙමෙයි. ඒ ගැන අපට ඕන තරම් කතා කරන්න පුළුවන් බොහෝ අය අහනවා. තොරතුරු තාක්ෂණ ඉංජිනේරුව වෙනත් ඉංජිනේරුව එහෙමත් නැත්නම් වෙනත් වෘත්තීය වේදී පුද්ගලික විශ්වවිද්‍යාල හරහා හතු පිපෙන්නා වගේ එනවනම් මොකද වෛද්‍යවරුත් හදන්න බැරි කියලා. එහෙම හදන්න බෑ. වෛද්‍ය වෘත්තිය කියන්නේ වෙන වෘත්තියක්. ඒ වෙනම මානව ශිෂ්ටාචාරයට අදාළ මානව රැකගැනීම පිළිබඳ විද්‍යාවක්. ඒ පිළිබඳ විශාල ඓතිහාසික කතිකාවක් තිබෙනවා. ඒ ගැන අපිට උන් තරම් කතා කරන්න පුළුවන්. දැන් මේ අපි කතා කරන සයිතම් කියන ආයතනය ජාවාරමක් වග සහතික කරන්න අවශ්‍ය සියලුම තොරතුරු දත්ත අපලන් තිබෙනවා ඒවා කොයිතරම් දුරට මේ නඩු විභාගයේදී සැලකිල්ලට ගත්තාද කියන ප්‍රශ්නේ තිබෙනවා නඩු විභාගයේදී සැලකිල්ලට ගන්නේ ඉතාම කෙටි සරල කාරණා ටිකක් තාක්ෂණික කාරණා ටිකක් ඒ තාක්ෂණික කාරණා වලට අනුව අභිහාචන අධිකරණයේ ශ්‍රේෂ්ඨ අධිකරණයේ තීන්දුවක් ගත්තා වෙන්න පුළුවන් 1.12 වගේ තාක්ෂණික කාරණා මත හැබැයි මේ තාක්ෂණික කාරණා මේ සමස්ත අර්බුදය නිරූපණය කරනවාද කියන බරපතල ප්‍රශ්නේ මේ මොහොතේ අපි මේ රටේ පොදු ජනතාවගෙන් විධායකින් විවස්සදායකින් අධිකරණයෙන් අහනවා නඩු තීන්දුවක් හෝ
පැවතෙන නඩු විභාගයක් විශ්ලේෂණය කරන්න විභාග කරන්න ඒ කියන්නේ යලි සලකා බලන්න කිසිදු ආකාරයකට බාධාවක් නැහැ. ඒ අධිකරණයට අපහාස කිරීමක් නෙමෙයි. මේ වැඩසටහන බලන ඔබ මේ නඩු තීන්දුව අරගෙන කියවන්න. මේ නඩු තීන්දුව පිටුපස තිබෙන මේ රටේ ඛේදවාචකයේ කියවන්න. මේ නඩු තීන්දුව ලබා දෙන පාර්ශවයන් අවසානයේදී මේ රටේ මේ මහා ඛේදවාචකයට වග කියනවාද කියන බරපතල ප්‍රශ්න ඉතිහාසය තුල යලි යලි දෝංකාර දෙනවගත් මතක තියාගන්න. ඒක සෙල්ලමක් නෙමෙයි. සමහර විට මේ වරද නිවැරදි කරන්න මේ අද දවසේ ඒවට සම්බන්ධ වෙන කිසිවෙක් ජීවතුන් අතර නොහිටින්න පුළුවන්. ඒයින් කියවෙන්නේ මේ ශිෂ්‍යාව අදාළ පෙක්ෂම ගුණ කරන ශිෂ්‍යාව අදක්ෂයෙක් වූ ඇයිටි වැඩි කරන්න බෑ කියන එක නෙමෙයි. මේ අපි කඩා බිඳ දමන්නේ මේ රටේ තිබෙන මහා සම්ප්‍රදාය මහා ක්‍රමවේදයක්. ඒ තමයි ශ්‍රී ලංකා වෛද්‍ය සභාව. ශ්‍රී ලංකා වෛද්‍ය සභාව මේ වෙනකොට මුළුමනින්ම අකර්මණ්‍ය කරලා එහි අඳුපඳු කඩලා සම්පූර්ණයෙන්ම එහි ඝාතනය සූදානම් කරමින් තිබෙනවා. ඒක කරන්නේ සෞඛ්‍ය අමාත්‍ය රාජිත සේනාරත්නගේ මූලිකත්වයෙන්. ඊට ලෝක බැංකු ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සහ මේ රටේ වෛද්‍ය සේවාව තමන්ගේ අතට අරගෙන මේ මහා වෙළඳපොළ හදලා මුදල් උපයන්න පුළුවන් ධනාකරයක් බවට පත් කරන්න අවශ්‍ය ඒ සඳහා සූදානම් වෙමින් ඉන්න සමාගම් කීපයක් සහ ඒවට සම්බන්ධ තරවකරුවන් විශාල ප්‍රමාණයක් ඉන්නවා. කොළඹවට තවත් ඒ වගේම පුද්ගලික රෝහල විශේෂඥ වෛද්‍යවරු විශාල පිරිසක් එකට එකතු වෙලා කණ්ඩායමක් හැටියට මිලදී අරගෙන එය ඊළඟ වෛද්‍ය උපාධිය ලබා දෙන වෛද්‍යවරු බිහි කරන අර වගේම ජාවාරම්කර ආයතනයක් බවට පත් කරන සූදානමින් ඉන්නවා. රාජසිනරත් අමාත්‍යවරයා ඔය වරින් වර කියන්නේ අපි මෙච්චර වෛද්‍ය විද්‍යාල මේ රටේ ආරම්භ කරනවා කියලා අන්නේ සලස්මට අනුව තමයි. ඇත්තටම පවතින තත්ත්වයන් අනුව මේ දේ කරන්න පුළුවන්. මේ රටේ කරන්න බැරි දෙයක් මේ මොහොතේ නැහැ. මේ රටේ ඕනෑම දෙයක් මේ මොහොතේ කරන්න පුළුවන්. කිසිම දෙයක් නවත්තන්න පුළුවන් ජනතා නැගිටීමක් වෘත්තිකයන්ගේ මැදිහත් වීමක් නැහැ. හැබැයි බරපතල ප්‍රශ්නේ තමයි වෛද්‍යවරයා පිළිබඳ නියාමනයේ වෛද්‍යවරයා නිර්මාණය කිරීමේ තත්ත්වයේ සිට අවසානයේ වෛද්‍යවරයා ප්‍රතිකාර කරන තැන දක්වා වන නියාමනයේ අයිති ශ්‍රී ලංකා වෛද්‍ය සභාවට ලෝකයේ හැම රටකම ඒ රටවල වලට අය එවැනි යාන්ත්‍රණයක් තිබෙනවා. එතකොට අපි ශ්‍රී ලංකා වෛද්‍ය සභාවට ගහලා ශ්‍රේෂ්ඨාධිකරණ නියෝගයක් කරුවොත් මේ පුද්ගලයාව ලියාපදිංචි කරන්න ඔබේ ආයතනය කියලා මේ තත්ත්වය අපි තේරුම් ගන්න ඕනේ කොහොමද? මේ ගැන නැවත අපට කතා කරන්න බොහෝ දේවල් තිබෙනවා. අනිවාර්යයෙන්ම ශ්‍රේෂ්ඨාධිකරණයට කාටවත් විරුද්ධ වෙන්න බෑ. අධිකරණ රීස නැමී යුතුයි. හැබැයි ප්‍රජාතන්ත්‍රවාදයේ තුල විධායක විවස්සදායකය සහ අධිකරණය කියන බලතුත්වය තුල අවසානයේ සපත කරන්නේ කුමක්ද? වැඩ කරන්නේ කාටද? ආරක්ෂා කරන්නේ කුමක්ද කියන බරපතලම ප්‍රශ්නේ තිබෙනවා. ඔබට තව එක කතාවක් කියන්න. මේ වෙනකොට මහා බ්‍රිතාන්‍යයේ වෛද්‍ය සභාව සයිටම් ආයතනයේ අසාදු ආයතනයක් ලෙස අසාදු ලේඛනගත කරලා තිබෙනවා. ඔබ දන්න විදිහට 2017 සැප්තැම්බර් 15 වෙනිදා රටවල් 11ක් සමග එතකොට ශ්‍රී ලංකා වෛද්‍ය සභාවට මේ වෛද්‍යවරයෙක් හැටියට ලියාපදිංචි කරන්න කියන ශිෂ්‍යාව අයිති ආයතනයේ ඇයව සුදුසුකම් ලැබූ බවට සාතික කරන ආයතනයේ අසාදු ලේඛනගත කරපු ආයතනයක් නිය වෙනකොට මේ දිනේ නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ මේ ක්‍රියාදාමයේම දැන් හැමෝම දන්න සිදිමාලාවක්. එතකොට මේ අප තීරුම් ගත යුත්තේ කෙසේද? මේක පුද්ගලික ප්‍රශ්නයක් නෙමෙයි. මේ පැමිණිලිකාරී නැත්නම් මේ පෙක්සම්කාරී මේක පුද්ගලික සිද්ධියකට ගන්න එපා. දවසක මේ සිද්ධියට මුහුණ දෙන්නේ ඔබේ ඒ ශිෂ්‍යාවගේ දුවෙක් දරුවෙක් වෙන්න පුළුවන්, දුවෙක් පුතෙක් වෙන්න පුළුවන් දරුවෙක්. ඒ වෙනකොට ඒ ශිෂ්‍යාව ජීවිතුන් අතර නොහිටින්න පුළුවන්. ඊළඟ પરම්පරාවට මුහුණ දෙන්න වෙන සත්ත්වයට වඩා බීසුණු වෙන්න පුළුවන් හේතුව අඩු සුසුකමක් තියාගෙන මේ කියන්නේ ඇය ගැන නෙවෙයි වෙන ඕනෑම කෙනෙකුට ඉතාම අවම සුසුකමක් තියාගෙන මුදල් වලින් වෛද්‍යවරයෙක් වෙන්න පුළුවන් නම් ඒ වෛද්‍යවරයා ඔබේ ඉකැන්නේ ශිෂ්‍යාව ඇතුළු සයිතමෙනි පෙනීටිනායේගේ අනාගත પરම්පරාවන්ට කුමක් කරයිද කියන බරපතල ප්‍රශ්නය දැන් අප ඉදිරියේ තිබෙනවා. මේ කතාවගෙන ඉතින් ඔබ මේ වෛද්‍ය සභාවේ ඉන්න කාර්යයන් ඇඟට පැනලා එහෙම නැත්නම් රජයේ වෛද්‍යවරුන්ගේ රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමේ කාගෙන ඇඟට පැනලා මේ ප්‍රශ්නේ පුද්ගලික තනකට ගොනු කරලා සංවාදය අවසන් කරන්න එපා. මේ රටේ සෑහෙන කාලයක සිට වර්ධනය වෙමින් බකල ගසමින් සියලු දෙනාගේ ඝාතනයන්ට ඉලක්ක වුණු නිදහස් අධ්‍යාපනයේ සෞඛ්‍ය සේවාවේ එක්තරා තීරණාත්මක කඩයිමක් බව මතක තියාගන්න. මේ ගැන අපි යලි යලිත් කතා කරනවා. සයිටම් ආයතනයේ ඉදිරිව ලංකාවේ නිදහස් අධ්‍යාපනය සහ සෞඛ්‍ය සේවාව කියන ධාරාවන් දෙකට අදාළ මේ රටේ ඓතිහාසික සමාජ ගොඩනැගීම වෙනුවෙන් අනිවාර්යයෙන්ම ඕනෑම වේදිකාවකට මමත් දේශපාලන ක්‍රියාකාරිකයෙක් හැටියට, ඒ වගේම වෘත්තිකයෙක් හැටියට, ජනමාධ්‍යකරුවෙක් හැටියට නගින බවත් මේ මොහොතේ සපත කරන මේ සටන අවසාන නැහැ. මේ සටන ඉතිහාසයේ අතිශය තීරණාත්මක සටනක් හේතුව ලාංකේය ජාතිය
අවසාන කරන මලගම සටහන් කරන පරාලන ගහන සිදුවීමකට ඉදිරිව තමයි මේ සටන කරන්නේ අනිවාර්යයෙන්ම සටන් බිමකදී යලිත් ඔබ මුණ ගැහෙන බලාපොරොත්තු වෙයි ඔබෙන් සමගන්න ඔබට ජය